පොරොන්දු වුණු විදිහටම මම ආව අදත් ඔයාලට අලුත් පාඩමක් අරගෙන. අපි දන්නවා future perfect tense කියලා ඉංග්‍රීසි භාෂාවේ tense එකක් තියෙනවා. ඒක active voice වලින් සහ passive voice වලින් කොහොමද අපි එදිනෙදා කතා බහේදී පාවිච්චි කරන්න කියලායි අද කතා කරන්නේ. මුලින්ම මතක් කරගමු කොහොමද future perfect tense එකෙන් ලියවිච්ච වාක්‍යයක ක්‍රියාපදේ තියන්නේ කියලා. will have නිතරම will have පාවිච්චි වෙනවා. ඉන් පස්සේ අදාළ ක්‍රියාපදේ past participle form එක තමයි අපි මෙතෙන්ද පාවිච්චි කරන්නේ. teach, taught, do, did, done. මෙන්න මේ විදිහට. passive form එකේ සිද්ධ වෙන ප්‍රධානම වෙනස තමයි ක්‍රියාපද අතරට තවත් කෙනෙකුගෙන් උදව් ගන්නවා. ඒ තමයි BEEN කියන උපකාරක ක්‍රියාවෙන් උදව් අර ගැනීම මෙහිදී සිදු වෙනවා. දැන් අපි බලමුකෝ උදාහරණ කිහිපයක් කතා කරලා. අපි දිග වාක්‍යයක් නිර්මාණයට කලින් මෙන්න මෙහෙම මේක තේරුම් ගන්න ඕනේ. I'll have taught. මම උගන්වලා තියේවි. We'll have taught. අපි උගන්වලා තියේවි. You'll have taught. ඔබ උගන්වලා තියේවි. They'll have taught. ඔවුන් උගන්වලා තියේවි. He'll have taught. ඔහු උගන්වලා තියේවි. She'll have taught. ඇය උගන්වලා තියේවි. I'll have taught. මම උගන්වලා තියේවි. We'll have taught. අපි උගන්වලා තියේවි. You'll have taught. ඔබ උගන්වලා තියේවි. They'll have taught. ඔවුන් උගන්වලා තියේවි. He'll have taught. ඔහු උගන්වලා තියේවි. She'll have taught. ඇය උගන්වලා තියේවි. අපි මෙතනදී has පාවිච්චි කළේ නෑ he සහ she සමග. හේතුව මුලින් will කියන උපකාරක ක්‍රියාපදයේ යෙදিলা තියෙන නිසා ඉන් අනතුරු අපි යොදන්න ඕනේ අදාළ ක්‍රියාපදයේ මුල් ස්වභාවය. will goes කියලා යෙදෙනවද? නෑ. ඒ වෙනුවට දැකලා තියෙන්නේ will go. will is, will am, will are කියලා දැකලා තියෙනවද? නෑ. ඒ වෙනුවට දකින්නේ will be. ඒකට හේතුව ඒ අදාළ ක්‍රියාපදවල base form එක තමයි නිතරම පාවිච්චි කරන්නේ මේ will කියන උපකාරක ක්‍රියාපදයේ සමග. ඒ විතරක් නෙමෙයි shall සමග, will එකේ අතීතයේ would සමග, shall එකේ අතීතයේ should සමග, can, could, must මෙන්න මෙවැනි උපකාරක ක්‍රියාපද සමගත් අපි යොදන්නේ ඒ අදාළ ක්‍රියාපද ඒ විදිහටයි. දැන් අපි බලමු මේ සිද්ධිය අපට වෙච්චහම කොහොමද කියන්නේ කියලා. ඒ කියන්නේ කර්මකාරක වාක්‍යයක් ලෙස කොහොමද අපි මේක පාවිච්චි කරන්නේ? අපි සිදු කරන ප්‍රධානම වෙනස තමයි BEEN නැමැති උපකාරක ක්‍රියාවෙන් උදව් ඉල්ලා ගැනීම. I'll have been taught. මට උගන්වලා තියේවි. අන්න අර්ථය වෙනස් වෙනවා. We'll have been taught. අපිට උගන්වලා තියේවි. ඉස්සරලා කිව්වේ මොකක්ද? been එක නැතුව. එතකොට කොහොමද කිව්වේ? We'll have taught. තේරුම ආවේ අපි උගන්වලා තියේවි. දැන් අපිට උගන්වලා තියේවි කියන අර්ථය ගැනීමේදී අපි කලේ මොකක්ද? BEEN කියන ක්‍රියාපදේනුත් උදව් ගැනීම. You'll have been taught. ඔබට උගන්වලා තියේවි. They'll have been taught. ඔවුන්ට උගන්වලා තියේවි. He'll have been taught. ඔහුට උගන්වලා තියේවි. She'll have been taught. ඇයට උගන්වලා තියේවි. දැන් අපි බලමු මේ වාගේ දෙයක් කොහොමද එදිනදා කතා බහේදී පාවිච්චි කරන්න කියලා. They will have gone. ඔවුන් ගිහිල්ලා ඉඳීවි. ඔවුන් ගිහිල්ලා තියේවි. Out එළියට. When we go there. අපි එහෙ යනකොට ඒගොල්ලෝ එළියට ගිහිල්ලා ඉඳීවි. They will have gone out when we go there. Or you can say when we go there they will have gone out. ඒගොල්ලෝ ගිහිල්ලා ඉඳීවි. දැන් මෙතන බලන්න will කියනකොට නම් අපි දන්නවා අනාගත කාලේ නිර්මාණය වෙනවා කියලා will කියන උපකාරකයව පාවිච්චි කරන්නේ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ඒක තේරුම් ගන්න ලේසියි. නමුත් ඇයි මේ go කියන වර්තමාන ක්‍රියාපදය මේ වාක්‍යයට ගත්තේ? මෙන්න මෙතනයි ප්‍රශ්නේ තියෙන්නේ. We go there කියන්නේ අපි එහෙ යනවා. මේක present simple වාක්‍යයක්. දැන් මොකද්ද මේ වාක්‍යයෙන් කියන්නේ? අපි එහෙ යනකොට ඔවුන් එළියට ගිහිල්ලා ඉඳීවි. හොඳයි. අපි තාම එහෙ ගියාද? තාම ගියේ නැහැ. අපි එහෙ යනකොට එහෙම වෙලා ඉඳීවි කියලායි කියන්නේ. ඔවුන් එළියට ගිහිල්ලා ඉඳීවි කියලා කියන්නේ කොහොමද? අපි එහෙ යනකොට. තාම මේ සිද්ධිය වෙලා නැහැ. අනාගත කාලයටයි තියෙන්නේ. එහෙමනම් මේ අනාගත කාල වාක්‍ය නිර්මාණය කර ගැනීම සඳහා මේ උපකාර කරන මේ උදව්වට ගන්නා වර්තමාන කාලයට අයිති වාක්‍යද අයිති වෙන්නේ අනාගත කාලේ නිරූපණය කර ගැනීම සඳහා නිර්මාණය කරන ආකාරයටමයි. අනාගත කාලේ නිර්මාණය කර ගැනීම සඳහා පාවිච්චි කරලා තියෙන මේ වර්තමාන කාලයට අයිති ක්‍රියාපදයේද අවසානයේදී පාවිච්චි කරලා තියෙන්නේ මොකටද? අනාගත කාලේ නිර්මාණය කර ගැනීම සඳහායි.
තවත් අතකට කියනවා නම් present simple tense එකේ තියෙන තවත් ප්‍රයෝජනයක් තමයි අනාගත කාල වාක්‍ය නිර්මාණය කර ගැනීමේදී මේවා පාවිච්චි කරනවා කියන එක. මෙන්න මේක තමයි විශේෂයෙන්ම ඔයා ඉගෙන ගන්න ඕන කාරණාව. They will have been trained. දැන් මෙතන been නිසා අපි දන්නවා මේක passive voice වාක්‍යයක්. එහෙනම් ඔවුන්ව පුහුණු කරලා තියේවි. ඔවුන්ව පුහුණු කරලා තියේවි. Very well. ඊටාම හොඳින්. By next year. ලබන වසර වන විට. ලබන වසර වන විට. ලබන අවුරුද්ද වෙනකොට ඒගොල්ලන්ව ඊටාම හොඳින් පුහුණු කරලා තියේවි. by මෙතන පාවිච්චි කළේ වන විට කියන අර්ථය ගැනීම සඳහා. නමුත් by කියන වචනේ තවත් තේරුම් තියෙනවා. විසින්, මගින්, බැගින්, අසලින්, අවශ්‍ය නම් ළඟින් මෙන්න මේ කියන තේරුම් ඇතුළත් වෙනවා මේ by කියන වචනේ. ඊට අමතරව තියෙනවා වන විට කියන අර්ථය මේකේ ගැප් වෙලා තියෙනවා. They will have been trained very well by next year. ඊළඟ අවුරුද්ද වෙනකොට ඒගොල්ලන්ව ඉතාම හොඳට පුහුණු කරලා තියේවි. She will have been taught very well. නැවතත් passive voice වාක්‍යයක්. මේ been කියලා තියෙනවනේ මෙතන. ඒ නිසා she will have been taught very well. ඇයට උගන්වලා තියේවි ඉතාම හොඳින්. She will have been taught very well. ඇයට උගන්වලා තියේවි ඉතාම හොඳින්. She will have been taught to speak English very well. ඔන්න අර වාක්‍ය ටිකක් දීර්ඝ කළා. She will have been taught. ඇයට උගන්වලා තියේවි to speak English. ඉංග්‍රීසි කතා කරන්නට very well. ඉතා හොඳින්. ඇයට ඉතා හොඳින් ඉංග්‍රීසි කතා කරන්නට උගන්වලා තියේවි. ඇයට ඉතා හොඳින් ඉංග්‍රීසි කතා කරන්නට උගන්වලා තියේවි. She will have been taught to speak English very well. He will have done it by tomorrow. He will have done it by tomorrow. ඔහු ඒක කරලා තියේවි හෙටවන විට. හෙටවන විට ඔහු ඒක කරලා තියේවි. He will have done it by tomorrow. හෙටවන විට. දැන් අපි by එකේ තේරුම් ටික ඉගෙන ගත්තා මීට කලින්. by tomorrow හෙටවන විට. by today අද වෙන විට. අපි කතා කරනකොට කියන්නේ අද වෙනකොට. by now මේ වෙනකොට. මේ වන විට. by Monday සඳුදා වෙනකොට. by next week ලබන සතිය වන විට. by 2025 2025 වන විට. by 8:30 8:30 වන විට. මෙන්න මේ ආකාරයට මේ වගේ ලස්සන phrases නිර්මාණය කරලා තියාගත්තොත් ඔයාට ඉංග්‍රීසි පැටලෙන්නේ නැතුව හිර වෙන්නේ නැතුව තමන්ගේ අදහස් නිරවුල්ව ප්‍රකාශ කිරීමේ හැකියාව ලැබෙනවා. He will have gone to work when she goes there. ඇය එහි යනකොට ඔහු වැඩට ගිහිල්ලා ඉඳීවි. He will have gone to work when she goes there. He will have gone to work when she goes there. ඇයි අපි මෙතන goes පාවිච්චි කළේ? මේක present simple වාක්‍යයක්. නමුත් මේ මුළු කොටසම එකතු කරලා ගත්තාම අනාගතයේ සම්බන්ධ වාක්‍යයක් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ නිසා present simple tense එකෙනුත් අනාගත කාලේ පෙන්වා දෙන්න පුළුවන් කියලා ඔප්පු වෙන අවස්ථාවක් තමයි මේ. ඉතින් මේවා භාෂාව හොඳට ඉගෙනගෙන ඉහළට යනකොට මේවා ඉතාම හොඳින් මතක හිටිනවා. නිතර මෙවැනි දේවල් අපිට භාෂාවේ තව හම්බ වෙනවා. ඒ සියල්ල මම කිසි අඩුවක් නැතුව ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම කියලා දෙනවා. ඔයා කරන්න ඕනේ ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වටිනා පාඩම් ඔයාගේ හිතවතුන් අතරෙත් හැකියතාක් දුරට share කරන්න. views 1000ක් පිරෙන සෑම මොහොතකම මම අලුත් වීඩියෝවක් අරන් එනවා මෙන්න මේ වාගේ දේවල් කියලා දෙන්න. The train will have left the station. කෝච්චිය පිටත් වෙලා තියේවි station එකේ. When she goes there. ඇය එහි යනකොට කෝච්චිය station එකෙන් පිටත් වෙලා තියේවි. The train will have left the station. කෝච්චිය station එක හැර ගොස් තියේවි. Leave, left. වම කියන්නත් පාවිච්චි කරන්නේ මේකම තමයි. මේ අකුරුමයි. The train will have left the station. The train will have left the station. When she goes there. ඇය එහි යන විට. තාම ඇය එතෙන්ද ගියේ නැහැ. නමුත්
මේක present simple වාක්‍ය තුලින් කියන්නේ අනාගතයේ සම්බන්ධව ප්‍රකාශනයක් ඒ සඳහා උදව් කිරීම. එහෙනම් simple present tense එක එහෙම නැත්නම් present simple tense එකත් අනාගත කාලය නිරූපණය කර ගැනීම සඳහා පාවිච්චි කරනවායි කියන්නේ හොඳ උදාහරණයක් මේක. I will have passed the exam by next year. I will have passed මම සමත් වෙලා තියෙවි. The exam විභාගය by next year ලබන වසර වන විට මම ලබන අවුරුද්ද වෙනකොට විභාගේ පාස් වෙලා ඉදීවි. I will have passed the exam by next year. I will have passed the exam by next year. I will have learned to speak English very soon. I will have learned මම ඉගෙනගෙන තියෙවි to speak English ඉංග්‍රීසි කතා කරන්නට very soon බොහොම ඉක්මනින්ම මම ඉංග්‍රීසි කතා කරන්න ඉගෙනගෙන ඉඳීවි බොහොම ඉක්මනට. I will have learned to speak English very soon. I will have learned to speak English very soon. You will have been late for work. ඒ මොකක්ද කියන්නේ? You will have been late ඔයා ප්‍රමාද වෙලා ඉඳීවි for work වැඩට රස්සාවට. ඔයා රස්සාවට ප්‍රමාද වෙලා ඉඳීවි. මොකක් හරි හේතුවක් කියනවා ටිකක් හදිසි කරන්න ඉක්මන් කරන්න. නැත්නම් ඉතින් ඔයා ප්‍රමාද වෙලා ඉඳීවි. ඉන්ටර්විව් එක කියලා කියන්නේ you will have been late for the interview. සම්මුඛ පරීක්ෂණය සඳහා ඔයා ප්‍රමාද වෙලා ඉඳීවි. මෙතන ඇයි මම been පාවිච්චි කළේ? මේක passive voice වාක්‍යයක් නෙවෙයි කියලා පෙන්වන්න අවශ්‍යයි. හේතුව මෙතනදී අපි ක්‍රියාපදය අවසන් කරලා තියෙනවා. මෙතන යොදාගත්ත ක්‍රියාපද සියල්ල අවසానයි මෙතෙන් දෙනකොට. එහෙනම් මේ යොදලා තියෙන්නේ ඊසෑම්මා වෝස් යන ක්‍රියාවන්හි මව් ක්‍රියාව වන කවුද? be කියන ක්‍රියාපදයේ past participle form එක. ඉතින් මේක එකපාර තේරුම් ගන්න බැරි නම් අපි ඒ සම්බන්ධව වෙනත් දවසකදී සාකච්ඡා කරමු. ඒක තේරුම් ගන්න පොඩි උදව්වක් දැන් මේ වෙලාවේ දෙනවා. මම සතුටුයි මට සතුටුයි I'm happy මම සතුටින් ඉන්නේ කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ මේ විදිහට present perfect tense එක active voice වලින් යොදාගෙන I have been happy මම සතුටින් ඉන්නේ I was happy මම සතුටු වුණා. එතකොට මේක past perfect එකෙන් කියන්නේ I had I'd been happy මම සතුටින් හිටියේ I'll be happy මම සතුටු වෙවි I'll have been happy මම සතුටින් ඉඳීවි. මෙතනදී been උපකාරක ක්‍රියාවක්සේ නෙමෙයි යොදලා තියෙන්නේ ප්‍රධාන ක්‍රියාපදයක් ලෙස. ඒ වගේම මේක passive voice වලින් නෙමෙයි තියෙන්නේ මේක active voice වලින්. ඉතින් මේ සියල්ල ඊටාම නිර්වෘල්ව ඉගෙනවීම වෙනත් දවසකදී වෙනත් පාඩමකදී මම ඕගොල්ලන්ට කරනවා. ඔයා මගේ ඉංග්‍රීසි පන්ති වලට සහභාගී වෙන්න කැමති නම් කුඩා කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යලෙක් විදියට ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මේ සියලු තොරතුරු සඳහා ඔබ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න, ව්‍යාකරණ ඉගෙන ගන්න, හැමදේම නිර්වෘල්ව අවබෝධ කරගන්නට කැමති නම් දැන්ම 071 WhatsApp පණිවිඩයක් යොමු කරන්න. එහෙමනම් මේ වීඩියෝටත් views 1000 පිරෙන මොහොතේදී මම අලුත් පාඩමක් අරගෙන එනවා. ඔයාලා කරන්න ඕනි හැකිතාක් දුරට මේ වීඩියෝව මිතුරන් අතරේ share කරන්න. So thank you. Bye bye.